ආයුබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයයි මේ මම තරණි මේකලා යටිගම්මන ප්‍රථමයෙන් නවදහනිය පුවත් සිරස්තල වෙත 2020 සාමාන්‍ය පෙළ විභාගය ලබන ජනවාරියේ අතුරු සම්මත ගිනුම් විවාදයේ දෙවන දිනය අද හිටපු ජනපතිට හිමි විය යුතු ගෞරවනීය තනතුර ගැන දයාසිරි කියයි රාජිදට සහ රූමිට අධිචෝදනා බාර දීමෙන් පසු ඇපදෙයි අදත් පොලිස් දැලට කොටු වූ පාතාලය ගිනි අවි සහ මත් කුඩු දැන් අවධානය දේශීය පුවත් වෙත 2020 සාමාන්‍ය පෙළ විභාගය 2021 ජනවාරි 18 සිට 28 දක්වා පැවැත්වීමට තීරණය කර තිබෙනවා 2020 අපොස සාමාන්‍ය පෙළ විභාගය 2021 ජනවාරි 18 වෙනිදා සිට ජනවාරි 28 වෙනිදා තෙක් පැවැත්වීමට යෝජනා වී තිබෙනවා. කොරෝනා වෛරසයේ ව්‍යාප්තිය පාලනය කිරීමේ ක්‍රියාමාර්ග හේතුවෙන් මේ වසරේ දෙසැම්බර් මාස නියමිත පරිදි විභාගය පැවැත්වීමට බාධා එල්ල වූ අතර ඒ සම්බන්ධයෙන් ඊයේ පස්වරුවේ විශේෂ සාකච්ඡාවක් අධ්‍යාපන අමාත්‍යාංශයේදී පැවැත්වුණා. මෙවර විභාගය සඳහා අයදුම් පත්‍ර ඉදිරිපත් කළ යුත්තේ මාර්ගගත ක්‍රමවේදය මගින්. ඒ අනුව විභාග දෙපාර්තමේන්තුවේ නිල වෙබ් අඩවිය වන www.donents.lk වෙත පිවිස අදාළ අයදුම් පත්‍ර මාර්ගගත ක්‍රමවේදය ඔස්සේ සම්පූර්ණ කොට යොමු කළ යුතු වෙනවා. මේ අතර තුන්වන පාසල් වාරය දෙසැම්බර් මාස 24 වෙනි දින අවසන් වන අතර ලබන වසරේ පළමු පාසල් වාරය ජනවාරි 4 වෙනිදා ආරම්භ වීමට නියමිතයි. අතුරු සම්මත ගිනුම පිළිබඳ වූ විවාදය අද දෙවන දිනටත් පැවැත්වෙනවා. අද පස්වරු 6ට පමණ ඡන්ද විමසීමක් පවත්වව හෝ නොපවත්වා මෙම අතුරු සම්මත ගිනුම සම්මත කර ගැනීමට නියමිතයි. මේ මාස 6ට රුපියල් ට්‍රිලියනයකින් අතවශ්‍යම රුපියල් බිලියන 900කින් රුපියල් ට්‍රිලියනයකට ආසන්න ප්‍රමාණයෙන් මේ ණය කන්දරාව වැඩි වෙලා තියෙනවා. එතකොට මේ තත්ත්වය තුල තමයි තවත් ට්‍රිලියන් 1.3ක් ණය ගන්න අවශ්‍යයි කියලා මේ අතුරු සම්මත ගිණුමෙන් ඉල්ලන්නේ. ඊට පස්සේ මේ අතුරු සම්මත ගිණුමට මේ පරිබාහිරව ඒ යෝජනාවේ ඉදිරිපත් කළ තියෙන අනිද්දේ තමයි තවත් බිලියන 750ක ණයක් ලබා ගන්න අවසරය දෙන්න කියලා. ඒ 750යි 1300යි විශාල 750යි 1300යි එකතු කරොත් එහෙම තව ට්‍රිලියන 2ක් වෙනවා. අපි අහන්න කැමති රජයෙන් ඔබලා යම් කිසි විදියකට ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක සාකච්ඡාවක් පටන් අරන් තියනවාද? මේ අපිට රජය හැටියට ඔබලාගේ රජය හැටියට ගෙවන්න වෙලා තියෙන මේ ණය ගෙවීම සඳහා යම් කිසි වැඩපිළිවෙලක් නිර්මාණය කරගන්න. ජනාධිපතිතුමා සඳහන් කරා ඉත ඕනෑ කැමින් කියන්න ඕනේ විදේශ ආයෝජකයන් හා විදේශ හවුල්කාරී ආයෝජනයන් නැති කිරීමේදී අපිට ආයතන රාශියකට මේ ගමන් කරන්න සිදුවීම අනුමැතිය ගැනීමේදී ගමන් කරන්න සිදුවීම ශ්‍රී ලංකාවට දිගටම මුහුණ දුන්නු අවාසිදායක තත්ත්වය. මේ අඩු කරගත යුතුයි ආර්ථික තත්ත්වය පණ ගන්වන්නට. මැතිවරණයේ පවත්වලා පාර්ලිමේන්තුවේ පාර්ලිමේන්තුවට හිමි ව්‍යවස්ථා සහදායක මූල්‍ය වැඩපිළිවෙළ ගෙන යන්න මේ අතුරු අයවැයට සහයෝගය දෙන ලෙසත් අලුත් දොරටු අපි විවෘත කිරීමේ ක්‍රියාමාර්ගයට ආර්ථික පුනර්ජීවනයේ ගමන් කරන අවස්ථාවේ විරුද්ධ ප්‍රතිපක්ෂයේ වගකීම ජාතික වශයෙන් කල්පනා කරලා මේ ඉදිරිපත් කළ දෙන අග්‍රාමාත්‍යතුමා ඉදිරිපත් කළ තිබෙන අතුරු සම්මත ගිනුම හා ඒ මූල්‍ය ප්‍රතිපාදනයන්ට සහයෝගය දක්වීම කියලා මම සඳහන් කරලා දැන් අපි දැනගන්න කැමති අප්‍රේල් මාසේ 30 වෙනිදාගේ සිට අගෝස්තු මාසේ 31 වෙනිදා දක්වා මාස 4 කාල පරිච්ඡේදයේ මේ මුදල් වෙන්කරේ කවර බල අධිකාරියට යටත් එන පාර්ලිමේන්තු අතුරු සම්මත ගිනුම සම්මත වූාට පසුව මුදල් අමාත්‍යවරයා අධිකාරි බලපත්‍රයක් නිකුත් කරනවා භාණ්ඩාගාරයේ ලේකම්වරයාට මුදල් අමාත්‍යංශ ලේකම්වරයාට ඒකාබද්ධ අරමුදලෙන් මුදල් වෙන්කර ගැනීම සඳහා දැන් මා දැනගන්න කැමති ආටිගල මහත්මයා ඇති කූඩුවේ ඔබට මුදල් අමාත්‍යංශයේ අමාත්‍යවරයා විසින් එවැනි අධිකාරී බලපත්‍රයක් නිකුත් කරාද ඒකාබද්ධ අරමුදලෙන් මුදල් වෙන් කරගන්න නැහැ පාර්ලිමේ අභිනව පාර්ලිමේන්තුව කැඳවු දිනේ සිට ජනාධිපතිවරයාට නිශ්චිත ලෙස සඳහන් කොට දී තිබෙනවා තමන්ට මුදල් වියදම් කළ හැකි වන්නේ කවදා සිටද ආරම්භ වන දිනේ කවද්ද ආරම්භ වන දිනය මේක තමයි සිංහල භාෂාව මේක තමයි ව්‍යවස්ථාව ආරම්භ වන දිනය අභිනව පාර්ලිමේන්තුව රැස්වීමට නියමිත දින සිට එදා තමයි ආරම්භ වෙන්නේ මාස 3ක් ඉක්ුත්වන තෙක් රජයේ සේවාවන් සඳහා මුදල් වෙන් කරන්න පුළුවන් එනම් මේ අගෝ අප්‍රේල් මේ අගෝස්තු මාසයේ 20 සිට නොවැම්බර් මාසයේ 20 දක්වා මාස 3ක් මුදල් වෙන් කිරීම බලය ජනාධිපතිවරයාට තිබෙනවා එසේ නැතුව අගෝස්තු මාසයේ 30 වෙනිදාගේ සිට සමා වෙන්න අප්‍රේල් මාසයේ 30 වෙනිදාගේ සිට අගෝස්තු මාසයේ 20 වෙනිදා දක්වා ජනාධිපතිවරයාට ඒකාබද්ධ අරමුදලෙන් මුදල් බැහැර කිරීම සඳහා බලයක් නැහැ
එකම බලයක් ලබා දී තිබෙනවා මැතිවරණයක් සඳහාවෙන් කරන්න පුළුවන්. තුනෙන් දෙකේ බලයකින් අනුමැතිය සහිත පනතක් ගෙනල්ලා මේ පාර්ලිමේන්තුවට පසුගිය මාස අතරේ මුදල් වෙන් කර ගැනීම සඳහා නිශ්චිත තීන්දුවක් ගන්න. සෞඛ්‍ය අමාත්‍යාංශයට බඳවාගත් ශේෂ්ඨ මදුරු මර්ධන සහායකරුවන්, සමෘද්ධි බැංකු සඳහා බඳවාගත් පරිගණක සහායකරුවන්, වනජීවී දෙපාර්තමේන්තුවට බඳවාගත් විදුලි වැට නඩත්තු සහායකරුවන් වැනි සේවකින් විශාල පිරිසකගේ සේවය මේ වන විට අත්නොමතිකව අවසන් කරලා තිබෙනවා. මෙලෙස පත්වීම් ලැබූ බොහොමයක් දෙනා පුද්ගලික අංශයේ කරමින් සිටි රැකියාවලින් ඉවත් වෙලා රජයේ රැකියාවලට පැමිණි ඇති අතර ඉන් අනතුරුව රජයේ පත්වීම දවලංගු වීම හේතුවෙන් දැඩි දුෂ්කරතාවයන් වලට මුහුණ පාලා සිටිනවා. රාජ්‍ය බලයට පත්වන දේශපාලන පක්ෂ විටින් විට වෙනස් වුවද රජයෙන් ලබා දෙන පත්වින් මැතිවරණ පැවැත්වීමෙන් අනතුරුව අවලංගු කිරීම ඉතාම වැරදි සහගත පූර්වාදර්ශයක් බවට සඳහන් කරන්නට කැමැතියි. මෙම දැඩි අසාධාරණය සම්බන්ධයෙන් පිළිතුරු සහ පැහැදිලි කිරීම බලාපොරොත්තු වෙනවා. අපිට අද අර කෑම පැකට්ුවේ රුපියල් 3000 ගණන නිසා විශාල ප්‍රශ්නයක් වෙලා තියෙනවා. දැන් ඒ හොඳ ඒ මම ගෙදරින් කෑම ගෙනවා කියලා මම කිව්ව එකට මාව බේරුණාට මේ සභාවින් අනිත් මන්ත්‍රීවරුන්ට ගෙවල් වලින් කෑම ගේන්න බෑ. ඒ අය බොහොම දුර ඉඳලා එන වෙලාවල් තියෙනවා. ඒ නිසා කරුණාකරලා මහලේකම්වරය හරහා මේ පුවත නිවැරදි කරන්න. දැන් අපිට තියෙන ප්‍රශ්නේ තමයි ඇත්තටම 950ක් වැය වෙන්න විදිහකුත් නැහැ. එක්කෝ මේ ආහාර සපයන ආයතන විසින් විශාල වශයෙන් මුදල් මංකොල්ල කරනවා. දැන් අපිට තියෙන කනගාටුව අපිට රුපියල් 200ට දෙනවා කියලා 150ට අපේ ජනමාධ්‍යවේදිනුත් මේ ආහාර ගන්නවා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ එළියට ගියහම ජනතාව කියන්නේ 3000 කෑම එක අපි 200ට කනවා කියලා. ඒක ඇත්ත ඔබතුමාලා කියපු කාරණේ පොඩි පුංචි අකුරුලින් දාලා තියෙනවා. දැන් මේ මන්ත්‍රීවරු 225 දෙනාම හැමදාම පාර්ලිමේන්තුවෙන් කන්නේ නැහැ. හරි. හැබැයි පාර්ලිමේන්තුවේ සේවකයෝ රියදුරු මහත්තුරු 2000ක් විතර කනවා. එතකොට අපිට දැනගන්න ඕන මේ ඔඩිට් ඩිපාර්ට්මන්ට් එකෙන් දුන්නු ගාන per head cost එක ඇවිල්ලා මේ 2000ම එකතුව 225න් බෙදලාද කියලා. එහෙමනම් ඒක අපිට කරපු ලොකු අගෞරවයක්. ඉතින් එහෙමනම් ඔබ ඔබතුමා මේ පාර්ලිමේන්තු හර කොමිටි මීටම එක නෙමෙයි මේ පාර්ලිමේන්තුවේ ප්‍රකාශයක් කරන්න. දැන් මේකේ මේ මහා ලොකු දේවල් නැහැනේ. මේ හිල්ටන් එකේ ශැංග්‍රිලාගේ තියෙන දේවල් නැහැ. බතු එළවලු තියෙන්නේ. හරිද? දැන් පළතුරු සීසන් එකටවත් ඒ පළතුරු වෙන්නේ නැහැ. හැමදාම තියෙන්නේ මේ අන්නාසි මේ පැපළුයි මේ කෙසල් ගෙඩි. හරිද? එතකොට මේ මිනිස්සු හිතන්නේ නැහැ අපි රත්තරන් ගිලිනවා කියලා ඉවරලා. ඔය බලන්න ඕන කෙනෙකුට තේරෙන රුපියල් 500ක්වත් කොස්ට් වෙන්නේ නැහැ ඔකට. සාමාන්‍යයෙන් බත් කඩේකින් රුපියල් 200 බත් පැකට් එකට තව පොඩ්ඩක් 100ක් විතර වැඩිපුර මේ එකක් තමයි ඔතන තියෙන්නේ. ඒ නිසා මේක නිවැරදි කරන්න කතා නැහැ තුමා මේ පාර්ලිමේන්තුවේ කියලා මාධ්‍යයට ඉල්ලීමක් කරන්න එක මේ දාන්න කියලා. කෑම පිළිබඳ ඇති වෙච්ච ගැටලුව ඒකෙදිත් ඔබතුමා මතු කරපු කාරණේ නිවැරදි. මේ සියලුම දෙනා කන කෑමවල වියදම 225න් බෙදලා තමයි මුලින් මේ ගන්න කියලා තියෙන්නේ. ඔව් පස්සේ මම ඊයේ මේ ගැන සොයලා බැලුවාම එක කෑම වේලකට වියදම් මන්ත්‍රීවරයෙකුට සඳහා වියදම් වෙන මුදල් රුපියල් 296ක් වගේ මුදලක් තමයි ඒක වෙන් වෙන්නේ. ඉතින් මේ බොහෝ වෙලාවට ඔබතුමා හරි අපි නිවැරදිව හරියටම ගාන ගණන් හදලා කියන්නම් සභාවට කොච්චර මුදලක් යනවාද කියලා. ගරු කතානායකතුමනි දැන් මේ ප්‍රකාශය කෙරුවේ කවුද කියන එක උන්නේ ප්‍රශ්නේ තීන්දුව වෙන්නේ. දැන් මේක අහම්බෙන් වුණ දෙයක් නෙවෙයිනේ. යම් නිලධාරියෙක් මේ පිළිබඳ ප්‍රකාශයක් කරලා තිනවා අලුත් මන්ත්‍රීවරුන්ගේ සමුළුවේදී. එතකොට ඒ නිලධාරියා ප්‍රකාශ කරලා තින්නේ තම කරුණ නොදැන. ඉතින් එවැනි අවස්ථාවල මේ නිලධාරින්ට සම්බන්ධෙනුත් යම් ක්‍රියාමාර්ගයක් ගත යුතුයි කියලා මම යෝජනා කරනවා. මොකද මේවා බරපතල වැරදිනේ. මොකද මම කවදාවත් දැකලා නැහැ 225 දෙනාම ඔය කැන්ටිමෙන් කනවා. සාමාන්‍යයෙන් 70ක් 80කට වඩා කවදාවත් ඔය කැන්ටිමෙන් එක වෙලාවක් කන්නේ නැහැ. මානෙ රුපියල් 250ක් හෝ 300ක් නම් ප්‍රකාශ කරනවා 3000ක් ගියා කියලා ඊතුරු මුදල කොහටද ගියේ කියලාත් මේ සභාවට අනාවරණය කරන්න කියලා ඉල්ලීමක් කරනවා. පොලිස් විශේෂ කාර්ය බලකාය සහ ආරක්ෂක අංශ විසින් සිදු කරන ලද වැටලීම් වලදී පාතාලකලි සමාජිකයින් බන්ධනාගාර නියාමකවරයෙක් සහ මත්ද්‍රව්‍ය සන්තකේලක් තබාගත් හමුදා නිලධාරීන් දෙදෙනෙක් අත්අඩංගුවට ගෙන තිබෙනවා. රුපියල් 175ක් පමණ වටිනා හෙරොයින් ග්‍රෑම් 500කට අධික ප්‍රමාණයක් දඹුල්ල කණ්ඩරම පාර අමුණ ප්‍රදේශයෙන් අත්අඩංගුවට ගෙන තිබෙනවා. දඹුල්ල පොලිසියට ලද තොරතුරක් මත මෙම වැටලීම සිදු කර ඇති අතර සැකකරුවන් සොයා තවදුරටත් මෙහෙයුම් ක්‍රියාත්මකයි. මෙම වැටලීම සඳහා පොලිස් නිල සුනකංශයේ බ්‍රූටස්ගේ සහයද හිමි වී තිබෙනවා. කොළඹ පොලිස් විශේෂ කාර්ය බලකායේ විශේෂ විමර්ශන ඒකකයට ලද තොරතුරක් මත බලපිටියේ වඳදුව ප්‍රදේශයේදී ගිනි අවය තුළු ජීවඋන්න තොගයක් සොයා ගැනීමට හැකි වී තිබෙනවා. ඒ සමගම සැකකරුවෙකු
අවුරුද්ද අත්අඩංගුවට ගෙන ඇති අතර මෙම ගිනි අවි දැනට බන්ධනාගාරගතව සිටින පොඩිලෙසි නැමැත්තාට අයත් බවයි විශේෂකාර්ය බලකාය පවසන්නේ. පොඩිලෙසිගේ ගෝලියෙකු වන සුද්දා නැමැත්තා විසින් මෙම ගිනි අවි ලබා දී ඇති බවට සැකකරු විසින් ප්‍රකාශ කර ඇති අතර මෙම ගිනි අවි අතර T56 ගිනි අවියක් විදේශ නිෂ්පාදිත තුවක්කුවක් සහ රිවෝල්වරයක් සමග T56 වර්ගයේ ජීව පතුරන් 152ක් මිලිමීටර 9 වර්ගයේ පතුරන් 53ක් ජීවත් බෝම්බයක් දුම් බෝම්බ දෙකක් සහ මාංචු කුට්ටමක් අත්අඩංගුවටගත් භාණ්ඩ අතර වනවා. බස්නාහිර පළාත් උතුර අපරාධ කොට්ටාසේ නිලධාරීන්ට ලද තොරතුරක් මත සිදුකරන ලද වැටලීමකදී හෙරොයින් ග්‍රෑම් 94 මිලිග්‍රෑම් 132ක් සමග සැකකරුවෙකු බොරැල්ල පොලිස් පසමේ සිරිසර උයන ප්‍රදේශයේදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. අත්අඩංගුවටගත් සැකකරු බොරැල්ල ප්‍රදේශයේ පදිංචි කොළඹ රිමාන්ඩ් බන්ධනාගාරයේ නියාමකවරයෙකු බවට කරන ලද මූලික විමර්ශනවලදී අනාවරණය වී තිබෙනවා. මේ අතර ලද තොරතුරකට අනුව යුද හමුදා බුද්ධ්‍යාංශයේ සහ විශේෂකාර්ය බලකාය නිලධාරීන් විසින් සිදු කරන ලද වැටලීමකදී ගල්ඔය හතරැස් කොටුව ප්‍රදේශයේ නිවසක තිබී විදේශ රටක නිෂ්පාදිත බෝර 12 ගිනි අවියක් ජීව උණ්ඩ 3ක් යුද හමුදා නිලැඳුම් කටල කිහිපයක් වියලන ලද දඩමස් කිලෝ 1යි ග්‍රෑම් 300ක් සහ සතුන් ඝාතනය කිරීමට යොදා ගන්නා පිහියක්ද අත්අඩංගුවට ගෙන තිබෙනවා. මෙලෙස අත්අඩංගුවටගත් ගිනි අවිය හබරණ වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරියෙකුට අයත් ගිනි අවියක් බවත් සතුන් දඩයම් කිරීම මංකොල්ල කෑම වැනි නීති විරෝධී කටයුතු සඳහා මෙම ගිනි අවිය ප්‍රදේශයේ විවිධ පුද්ගලින් වෙත මුදලට ලබා දෙන බවට තොරතුරු අනාවරණය වී තිබෙනවා. අමින මහත්තයා කියන්නේ කවුද? පොරස්ටික් මහත්තයෙක්. යාල පාවිච්චි කරලා දුවක්නේ. මේක ඔයාලට දුන්නේ. ඥාන මේ ගුවන් කමන කියලා මෙහෙන් දාලා ගියා. මේකෙන් ගුවන් කමන්න බෑ. නෑ, එයාලා ගෙදර ගියා මෙහෙන් තියලා ගියා ඉතින්. ඇයි එහෙම ඔයා බාරගත්තේ? ඔයා දන්නේ නැද්ද මේක නීති විරෝධී කියලා? ඔයා බේරගන්න කවුරුත් නැහැ. ඔයාට බේරෙන්න ඕන එකම ක්‍රමය තමයි අපිට ඇත්ත කියලා තව තියෙනව බදු කියලා කිසිම දෙයක් නැහැ. මේ අතර මට්ටකුලිය සමිත්පුර ප්‍රදේශයේදී ගංජා සන්තකයේ තබාගත් නාවික හමුදා සෙබළුන් දෙදෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. අත්අඩංගුවටගත් පුද්ගලයන් දෙදෙනා නාවික හමුදා මූලස්ථානයට අනුයුක්තව සේවය කරන මැදවචිය ප්‍රදේශයේ පදිංචිකරුවන් බවයි අනාවරණය වී ඇත්තේ. පසුගිය ජනාධිපතිවරණය සමයේ මහත් ආන්දෝලනයකට තුඩුදුන් සුදුවැන් මාධ්‍ය සාකච්ඡා පවත්වා එවක ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතාට අසත්‍ය චෝදනා එල්ල කළේ යයි චෝදනා ලැබ සිටින හිටපු අමාත්‍ය රාජිත සේනාරත්න මහතාට සහ රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාවේ හිටපු සභාපති මොහොමඩ් ඩ්‍රූම් යන මහත්වරුන්ට අද කොළඹ මහාධිකරණයේ හමුවේ අධිචෝදනා පත්‍ර භාර දුන්නා. කොළඹ මහාධිකරණ විනිසුරු ගිහාන් කොළතුංග මහතා ඉදිරියේ මෙම විත්තිකරුවන්ට නීතිපතිවරයා විසින් ගොනු කර තිබූ අධිචෝදනා පත්‍ර අද දින මෙලෙස බහර දුන්නා. ඉන් අනතුරුව එක් විත්තිකරුවෙකු රුපියල් 10,000ක මුදල් ඇප සහ රුපියල් 105 බැගින් වූ ශරීර ඇප දෙකක් මත මුදා හැරීමට නියෝග කළ මහාධිකරණ විනිසුරුවරයා ඇපකරුවන් දෙදෙනාගෙන් එක් අයෙකු ළඟම ඥාතියෙකු විය යුතු බවටද නියම කළා. ඇපකරුවන් මෙම අධිකරණ බල ප්‍රදේශය තුල පදිංචි බවට තහවුරු කරන ග්‍රාම සේවා සහතික ඉදිරිපත් කළ යුතු බවටත් ඔවුන් අපරාධ ක්‍රියාවලට සම්බන්ධ නොමැති බව තහවුරු කරන පොලිස් වාර්තා ඉදිරිපත් කළ යුතු බවටද විනිසුරුවරයා නියෝග කළා. ඉන් අනතුරුව විත්තිකරුවන් දෙදෙනාගේ ඇඟිලි සලකුණු ලබාගෙන වාර්තාව කැඳුන ලෙසද විනිසුරුවරයා නියෝග කර සිටියා. අධිචෝදනා පත්‍ර බහර දීමෙන් පසු අධිකරණයේ හමුවේ ඉල්ලීමක් කළ රජයේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහතා මෙම නඩුවේ විත්තිකරුවන් මුල් අවස්ථාවේදී අධිකරණයේ මගහරින් ක්‍රියා කර ඇති හේයින් ඔවුන් නඩු විභාගය සඳහා නොකඩවා පෙනී සිටීම තහවුරු කර ගැනීම සඳහා ඔවුන්ට පොලිසිය වෙත වාර්තා කළ යුතු බවට කොන්දේසියක් පනවන ලෙසටද අධිකරණයෙන් ඉල්ලා සිටියා. එවැනි කොන්දේසියක් අවශ්‍ය නොවන බව සඳහන් කළ මහාධිකරණ විනිසුරු ගිහාන් කොළතුංග මහතා විත්තිකරුවන් දෙදෙනාගේ විදේශ ගමන් තහනම් කළ අතර ඒ පිළිබඳව ආගමන හා විකමන පාලකවරයා දැනුවත් කරන ලෙසටද නියෝග කළා. ඉන් අනතුරුව රජයේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් වරයා තවත් ඉල්ලීමක් ඉදිරිපත් කරමින් මෙම නඩුවේ සාක්ෂි වශයෙන් නම් කර තිබෙන මාධ්‍ය ආයතන හතරකින් ලබාගත් වීඩියෝ දර්ශන අඩංගු සංයුක්ත තැටි මේ වන විට මහේස්ත්‍රාත් අධිකරණයේ පවතින බවත් ඒවා ගෙන්වා ගැනීම සඳහා නියෝගයක් නිකුත් කරන ලෙසත් ඉල්ලා සිටියා. එම ඉල්ලීම පිළිගත් මහාධිකරණ විනිසුරුවරයා දැනට කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයේ හමුවේ පවතින එම සංයුක්ත තැටි මහාධිකරණය වෙත ගෙන්වා ගන්නා ලෙස එහි රෙජිස්ට්‍රාර්වරයාට නියම කළා. ඉන් අනතුරුව මෙම නඩුව නැවත සැප්තැම්බර් මාස 22 වනදා කැඳවන ලෙසටයි විනිසුරුවරයා නියෝග කළේ. මත්ස ආනයනයට වැය කෙරෙන විදේශ විනිමය පහත හෙලීම සඳහා පැතිකඩ කිහිපයකින් සැලසුම් දියත් කළ යුතු බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ඊයේ පස්වරුවේ ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවකදී ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළා.
විසිතුරු මසොන් මිරිදිය මත්ස්‍ය සහ ඉසන් ඇති කිරීම දීවර වරාය සංවර්ධන බහුදින දීවර කටයුතු සහ මත්ස්‍ය අපනයන රාජ්‍ය අමාත්‍යංශයේ ඉදිරි සැලසුම් පිළිබඳව ඊයේ පස්වරුවේ ජනාධිපති කාර්යාලයේ විශේෂ සාකච්ඡාවක් පැවැත්වුණා. මත්ස්‍ය අපනයනයට වාර්ෂිකව වැය කෙරෙන විදේශ විනිමය පහත හෙළීම පැතිකඩ කිහිපයකින් සැලසුම් කළ යුතු බවයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා මෙහිදී පැවසුවේ. මාළු කරවල උම්බලකඩ සහ ටින් මාළු ආනයනයට වාර්ෂිකව රජයේ ඩොලර් මිලියන 500කට ආසන්න මුදලක් වැය කර ඇති අතර දීවර කර්මාන්තයේ දළ දේශීය නිෂ්පාදනයට මෙතෙක් ලබා දී ඇති දායකත්වයේ 100%ක් රට වටා මුහුදු තීරයෙන් සහ රට අභ්‍යන්තරයේ ඇති වැව් පද්ධතියෙන් නිසි පල නෙලාගෙන විදේශ විනිමය උපයන අපනයන අතරට දීවර කර්මාන්තයේ පත් කළ යුතු බව ජනාධිපතිවරයා මෙහිදී අවධාරණය කළා. ලොව විශාල ඉල්ලුමක් ඇති ජලජ පැල ඇටි ආනයනය කර නිෂ්පාදනාගාර තුල වගා කර නැවත අපනයනයට පවතින බාධක ලිහිල් කිරීමට ඇති ඉඩකඩ සොයා බැලීමටද ජනාධිපතිවරයා මෙහිදී නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නා. මුහුදු සීමාවේ මත්ස්‍ය අස්වැන්න ප්‍රවර්ධනයට කෘතිම අභිජනන මධ්‍යස්ථාන ඇති කිරීම සඳහා භාවිතයෙන් ඉවත් කර ඇති දුම්රිය මැදිරි බස්රත සහ දීවර යාත්‍රා සාගර පතුලේ තැන්පත් කිරීම සම්බන්ධයෙන්ද මෙහිදී අවධානය යොමු අතර ටින් මාළු නිෂ්පාදනයට අවශ්‍ය මත්ස්‍ය අවශ්‍යතාවය දේශීයව සපුරා ගැනීමටද ජනාධිපතිවරයා උපදෙස් ලබා දුන්නා. රාජ්‍ය අමාත්‍ය කාංචන විජේසේකර ජනාධිපති ලේකම් පීබී ජයසුන්දරයන් මහත්වරු සහ දීවර කර්මාන්ත ආශ්‍රිත නිෂ්පාදකයින් සහ ව්‍යාපාරිකයින් මෙම සාකච්ඡාවට එක්ව සිටියා. එක්සත් ජාතික පක්ෂයෙන් නායකත්වයේ මූලික කරගෙන ක්‍රියා නොකරන බව රාජ්‍ය අමාත්‍ය දයාශ්‍රී ජයසේකර මහතා පවසනවා. ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ කොළඹදී මාධ්‍ය වෙත අදහස් දක්වමින්. වැරදි අය වැය ලබන අවුරුද්දට ගේන්න බලාපොරොත්තු වෙනවා. අපට දැනගන්න ලැබිලා තියෙනවා ඔබතුමා යෝජනා වෙලා තියෙනවා කියලා අනාගතයේ ශ්‍රී ලංකා නිදහස. අනේ මට මේ තියෙන ටිකක් නැති වෙනවා. අපිට මේ එක්සත් ජාතික පක්ෂ වගේ මේ කුලල් කාගෙන නායක වෙලවන්නේ එහෙම අපි වැඩ කරන්නේ. අපි අපේ නායකයත් එක්ක අපි ඉන්නවා. මගෙන් පස්සේ කවුරු වෙන නායකයෙක් ගෙයි ඉතින් අපි එතුමත් එක්ක වැඩ කරනවා. ජනාධිපතිගේ ලැබෙන තනතුරු සම්බන්ධයෙන් එහෙම යම්සි කීමක් කළ තිබුණා. එතුමා තියන්න අවශ්‍ය කරන ස්ථානය පක්ෂයක් විතර අපිත් යම් අදහසක් අපිත් තියෙනවා. එතකොට යම් ගෞරවයක් දිය යුතුයි කියලා. ඒක පොජන පෙරමුණේ නායක අපිට කියලා දෙන යම් ගෞරවයක් එතකොට දෙන්න ඕනේ කියලා. ඉතින් ඒක අනාගතයේ සිද්ධ වෙයි. ඒක මේ තනතුරු නම් අරම අපිට දැන් කතා කරන්න බෑ. ඉතින් එහෙම එකක් අපිට ඉන්න කියලා නෑ. සංශෝධන ගැන කවුරුහරි මතක තියෙනවා. 19 සංශෝධන ගැන අපිට කතා කරන්න පුළුවන් වෙන්නේ 19 සංශෝධනයේ ඩ්‍රාෆ්ට් එක ආවයින් පස්සේ. ඒක කලින් අපිට කියන්න බෑනේ. 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය සංශෝධනයේ වීදී කියන මතය අපි දැඩිව ඉන්නවා. 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ සංශෝධනය වුණයින් පස්සේ ඊළඟට රටට අලුත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් අවශ්‍යයි කියන මතය අපි සියලු දෙනාම ඉන්නවා. ඒක ජනාධිපතිතුමත් ඒ මතයේ ඉන්නවා. බලවෙනියෙන් 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය සංශෝධනය කළා කියන මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ මූලික ඩවල පත්‍රිකාව නැත්නම් ඒකට අවශ්‍ය කරන මූලික කැඩුම්පත් ඒක ආවයින් පස්සේ තමයි ඊළඟට තීරණය කරන්න තියෙන්නේ. අපි ඒකට මොකටද කැමති අගමැති අපේ සංශෝධන මයි දැන් ඒක ඉදිරියේදී ක්‍රියාත්මක වෙනවා. ඇතැම් පුද්ගලින් සහ විදෙස් රටවල අවශ්‍යතාවය මත විවස්ථාව සංශෝධනය කිරීමට වත්මන් ආණ්ඩුව කටයුතු කරමින් සිටින බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී විජේපාල හෙට්ටිආරච්චි මහතා පවසනවා. ගාල්ල ප්‍රදේශයේදී පැවති මාධ්‍ය හමුවකට එක්වමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීතුරේ නායකත්වයට නම් විශාල ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. මේ කියන්නේ මොකද්ද? අවසානයේ ප්‍රතිඵලය තමයි මේ කෙනෙක්වත් සුදුසු නැහැ, මම තමයි සුදුසු කියලා රනිල් වික්‍රමසිංහ මහත්මයාම මේ තනතුරේ ඉන්නත්, එහෙම නැත්නම් පාර්ලිමේන්තුවේ මන්ත්‍රීකමෙත් වාඩි වෙන්නත් අද සූදානමක් වන බව අපට තැනින් තැන ඉරෙන කතා වලින් අපට ඇහෙන ප්‍රකාශ තුලින් තාමත් පැහැදිලි. ආණ්ඩුව රටේ ජනතාවට දුන්න පොරොන්දු මොකක්ද? අපිට 3/2 බලයක් දෙන්න, අපි විවස්ථා සංශෝධනය පූර්ණ ලෙස ඇති කළා, ඒ තුලින් මේ රට ගොඩ ගන්න ලෑස්ති කියලා. නමුත් අපට පේනවා දැන් එක එක පුද්ගලයන් සතුටු කරන්න, එක එක රටවල් සතුටු කරන්න අවශ්‍ය ආකාරයට විවස්ථා සංශෝධනය ගෙහින්ද ලෑස්ති වෙලා තිබෙන්නේ. අද කයිවාරු ගහනවා 13 වෙනි සංශෝධනය අහෝසි කරන්න, මේ රටේ පළාත් සභා ක්‍රමය අහෝසි කරන්න. මම කියන ආණ්ඩුවට ආණ්ඩුව වරද්ද ගන්න තැන එතන තමයි. එම පොතත් සමගින් සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය අවසන්. අප නැවත ඔබ හමුවන්නේ සවස 6ට අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න. Thank you.